හරි. අද මම ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා දෙන්නේ අයිස් කියන ගේම් එක. ඉතින් මේ ගේම් එක මගෙන් කමෙන්ට් කරලා ඉල්ලුව එක්කෙනෙක්. ඒකයි ඉතින් මං අද ගෙනාවේ. ඉතින් මේ ගේම් එක සුපිරිම ගේම් එකක්. ඉතින් මේක මං කලින් ගහලා තියෙනවා, ඒ හින්දා කරන්න ඕන ටික දන්නවා. මේක ඉතින් කරන්න තියෙන්නේ ඉතින් සල්ලි තියෙනවා. අන්න ඒ සල්ලි එකතු කරගන්න තමා තියෙන්නේ. ඉතින් මං මේ ගේම් එක විස්තර පහලින් දාලා තියෙන්නේ. ඔයාලන්ට ඒකෙන් ගිහලා බලන්න පුළුවන් ඉතින් විස්තර ටික. ඉතින් මේකේ ඉන්නවා ඔළුවක් නැති ආත්මයක්. ඉතින් ඒ ආත්මයෙන් බේරලා මේකේ තියෙන සල්ලි එකතු කරගෙන ඉතින් පැනලා යන්න තමා තියෙන්නේ. මම මේක දිනලා නෑ කවදාකවත්. ඉතින් මේ ගේම් එක දිනන්න ගොඩක් අමාරුයි ඒකයි. ඉතින් ගන් එකක් හම්බුණා. මේක සල්ලි ඉතින් 20ක් එකතු කරන්න තියෙනවා. ඉතින් සල්ලි මලු. අපි ගිහිල්ලා බලමු එළියට. ඉතින් මේකේ මෙන්න මේ ඇස් වගේ තියෙනවා අන්න ඒවා ගොඩක්ම එකතු කරගන්න ඕන. ඉතින් එක දෙයක් කියන්න අමතක වුණා, මේ ගේම් එකට 100 million download තියෙනවා තා 5.4 stars එකම මේ ගේම් එක ඔයාලට MB 95කට Google Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මට කියන්න අමතක වුණ එකම දේ. ඉතින් යාළුවනේ ඔයාලට මේ ලයිට් නිවෙන ඉපත්තු වෙනවා කියන්නේ අන්න අර මේ හරක් එළදෙන මේ ළඟ. ඒක ඉතින් කියන්න බැහැ, අපි එහාගෙන් බලමු. ආ ඒ කී කොහෙටද යන්නේ? මං හිතන්නේ පල්ලෙහා තට්ටුවට. ඉතින් අපි ෂේප් එකේ උඩ තට්ටුවට පැනගමු. අපි ෂේප් එකේ යන්. මේක චෙක් කරා, ඒක මොකුත් නෑ. ඒ එළදෙන ගියා පල්ලෙහාට, මං යනවා උඩට. ඉතින් මං දැනට සල්ලි 7ක් එකතු කරලා තියෙනවා, සල්ලි මලු. ඉතින් මෙන්න මෙතන එක 8ක් දැන් තියෙනවා. ඉතින් කොහෙද කියලා 20ක් එකතු කරලා අන්න අර පල්ලෙහා තියෙන දොරෙන් පැනලා යන්න තමයි තියෙන්නේ. අපි මේක චෙක් කරලා බලමු. ඉතින් මෙතනත් එකක් තියෙනවා. මෙන්න මේ මොකද්ද මං දැහැක් තිබ්බා. මොකද්ද මං දන්නේ මේකෙන් තමයි. ඊ ලයින් නිමුණා. යන්න බැරිද මේ? යන්න බැරිද ඔය? ඉතින් ඇරෙන්නේ බොරු දොරවල්ලු. මේ හැක් මට හම්බුණා. අපි මෙන්න මේක පොඩ්ඩක් මේව කරලා බලමු. මේක ඇතුළේ ෂේප් එක කැපෙමු. හරි. එල. මුකුත් නෑ. ඉතින් ඔයාලට එක දෙයක් කියන්න බැරි වුණා, සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එකත් ඔබ්බාගෙන යන්න. මෙන්න මූ උඩ ඉන්න උඩ මෙන්න පස්සෙන් එනවා. දුවපන්. ටක් ගාලා යමු අපි. මෙන්න මෙහෙ මේක ඉන්නේ. මෙන්න පස්සෙන් එනවා. තව කෙනෙක්. අඩෝ යන්න බැරි වුණා. අඩෝ ඉවරයි. හරි ඉතින් අලුත් ගේම් ප්ලේ එකකින් හමු වෙන. එහෙනම් කොල්ලෝ අපි ගියා.